ඔයාගේ වෙනස් වීම දිහා හිතක් පපුවක් නැති මනුස්සයෙක් වගේ ඔහේ බලාගෙන ඉන්න සිද්ධ වෙච්ච එක ගැන මට දුකයි. මාව අතාරින්න, මාව මගහරින්න ඔයා කොච්චර මහන්සි වුණාද කියලා හිතද්දී මට ඔයා ගැන දුකයි. මට සමා වෙන්න. ඔයාව අයිති මටයි කියලා හිතුවට මට සමා වෙන්න. ආදරෙයිද අහ ඔයාට වද දුන්නට ඇත්තටම මට සමා වෙන්න. මාත් එක්ක ජීවත් වෙන්න ඔයාට ලේසි වෙයි කියලා හිතුවට සතුටට හේතුවක් කියලා කිසිම දෙයක් නැති මගේ ජීවිතේ අඳුරේ අතපත ගන්න කාරණාවක් උනේ කොහොමද හැමදාම ආදරේ. කවුරුත් වැඩි කාලයක් රැඳෙන්නේ නෑ මං ගාව. මං නරකයිද? මං ආදරය කරනවා වැඩිද? මං හොයලා බලන එක මිනිස්සුන්ට කරදරයක්ද? මට තේරෙන්නේ නැත්තේ ඒක. අහිමි වෙන හැමදේම හොඳකට වෙන දේවල් කියලා හිතන්න බෑනේ. හැමදාම මේ තනිකම මම තෝරගත්ත දෙයක් නෙවෙයි. මං ආදරය කරපු මිනිස්සු මට තෝරලා දීපු දෙයක් හින්දායි මෙච්චර වේදනාව. හීන ගහගෙන යද්දී හුලඟට දොස් කියලා වැඩක් නෑ. රිදෙනවා කියලා දැනම සමහර දේවල් තදින් අල්ලගත්තේ මම. අවසානයේ හැමතැනම වැරදි වුණෙත් මම. අහිමි වෙන හැමදේම සමසිතින් දරාගෙන තනියම වේදනාව විඳගෙන හිනාවකින් සමුදන එක තමයි මම දන්න ප්‍රේමය.